ධර්මය ජීවිතය යහපත් කරගනි. මේ ධර්ම දේශනා පින්කම නේ මම මේ හරි කැමැත්තෙන් කරන බණ පින්කමක් මේ. දැන් මේ අද කියන දෙවෙනි බණ. උදේ 7යි මීගමුවේ බන්ධනාගාරයට එනකොට. තව තුනක් තියෙනවා. එතකොට කොහොමත් අද දවස ඉවර වෙනකොට මං ලක්ෂයකට බණ කියලා තියෙනවා. එක දවසකට. මේ මොකද්ද මේ ප්‍රාතිහාර්ය? මේ තමයි පින්වතුනි ධර්මයේ තියෙන ආශ්චර්යය. මේ තමයි බෞද්ධ ප්‍රබෝධයේ තියෙන සුබ ලකුණු. ඒ සුබ ලකුණේ වැදගත්ම කාරණය තමයි දැන් ඔය මේ කාලේ ගොඩක් තරුණ තරුණියෝ බණ අහනවනේ. ටිකක් නෙමේ පින්වතුනි, ගොඩක්. මං ඊයේ ගියා ඔය රාජගිරියේ තියෙන වික්ටෝරියා අර නිවාසේ ආබාධිත කට්ටියගේ ඊයේ උදේ බණ තිබ්බේ එහෙ. පින්වත්නි 25ක් විතර තමයි ඇවිල්ලා හිටියේ. අර රෝද පුටු වලින් එන්න පුළුවන් මට්ටමේ. ඉතුරු සේරම මම ගියා එයාලගේ වාට්ටු වලට බලන්න ඒ රෝගීන්ගේ. සමහර වාට්ටු තියෙනවා පින්වතුනි, ඇඳ යට තමා කොමඩ් එක තියෙන්නේ. මුළු ජීවිතේම කොමඩ් එකක් උඩ. ඒ ඇඳ යට තමා එයාලගේ ටොයිලට් එක තියෙන්නේ, වැසිකිළිය. හේතුව කවදාවත් ඒ ඇත්තන්ට මහ පොළොවේ පය ගහන්න හම්බෙන්නේ නෑ. මම මේ මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. පුළුවන් නම් ගිහිල්ලා එන්න ඔය වෙලාවක නිවාඩුවක් හම්බුනාම. ඔය ඇත්තෝ කියනව නේද ඔය ඇත්තන්ට ප්‍රශ්න වැඩි කියලා. අපේ තරුණ තරුණියෝ හරියට කියනවා මේ සැනසීමක් නෑලු. ඒකලු කටුනායකට වෙලා ඉන්නේ. ගෙවල් අප්පිරියා වෙලාලු තියෙන්නේ. අර ඒකෙම තියෙනවා පින්නතුනේ ජීවිතේට මෙට් එක නිදා ගන්න බෑ. අර තහඩුවේ තමයි ඉන්න ඕනේ. ජීවිතේට අත් දෙක එක්කහු කරලා වැඳලා නෑ. වඳින්න බෑ. අතපය ඇඹුරුණු සමහරු ඉන්නවා අත් දෙක කකුල් දෙක නිකට ළඟට වකුටු වෙලා. කියමු බලන්න අපිට තියෙන අඩුපාඩුව. සමහරු ඉන්නවා ජීවිතේටවත් ඔය බත් කණ්ඩ බෑ. කවදාවත් වතුර අතින් අරන් බොන්න බෑ. තව සමහරු ඉන්නවා කවදාවත් තමන්ගේ තියෙන හැඟීමක් අනෙකට ප්‍රකාශ කරන්න බෑ. බඩගිනි කියලා කියන්න බෑ. වතුර තිබහයි කියන්න බෑ. දැන් ඔහොම බණ අහන ගමන් කල්පනා කරන්න මොනාද අපිට තියෙන ගැටලු? මොනාද අපිට තියෙන ප්‍රශ්න? අපිට තියෙන හැම ප්‍රශ්නයක්ම පින්වතුනි අපි අනුන්ට කොරන්න ගිහිල්ලා කරගත්තුවා තියෙන්නේ. කාලෙකින් හම්බෙච්ච මේ මනුෂ්‍ය ආත්ම භාවය ඕක හරි අපූරුවට ගෙවන්න ඕනේ. තව සමහරු ඉන්නවා. ඔය. ගස් වලින් වැටිච්ච තරුණයෝ ඉන්නවා. අවුරුදු 17න් වැටිලා තියෙන්නේ, දැන් අවුරුදු 45යි. අර ඇඳ උඩ. කැලණි විශ්වවිද්‍යාලයේ දෙවෙනි වසරේ ඉන්නකොට කරන්ට් එක වැදිලා සදහටම බෙල්ලෙන් පල්ලෙහා පණ නෑ. දැන් අවුරුදු 50ක් විතර ඇති මං හිතන්නේ. මිනිස්සුන්ට විපත්තියක් වින්නැහියක් වෙන්න යන්නේ බොහොම පුංචි වෙලාවයි. මේවා මේ කෙස් ගහෙන් මිස් වෙන ජීවිත පින්වතුනි. මේ මස් ගොඩට ඩැමේජ් එකක් වෙන්න යන්නේ. අය මහ වෙලාවක් එනවද? මේ පොඩි වෙලාවකින් මේ සියල්ල නැති වෙන්න පුළුවන්. එකටම මතක තියාගන්න. හැමදාම ඇවිදින්න බෑ. පින්වතුනි හැමදාම කතා කරන්න පුළුවන්ද? ඔක ටික කාලයයි තියෙන්නේ. ඔය සමහර කොල්ලෝ ඉන්නව නේද අර IRC කමට ඉන්න try කරන. එහෙම කරන්න පුළුවන් දෙයක්වත් නෑ, ගැහුවොත් එහෙම දෙකට කැඩෙනවා. ඒ වුණාට කටවල් බලන්නකෝ. අර මං ඔය පේරාදෙණියේ ඉන්න කාලේ ඔය හැම ටවුන් එකකම ඉන්නවනේ ඔය බස් වලින් 150 එකහු කරන එකෙක් ඉන්නවනේ. අවුරුදු 27ක 28ක විතර කොල්ලෙක්. අර වයසක මාමලා දෙන්නෙකුට මේ සද්දේ දානවා. ඇද ඇද ගහන්න ලෑස්තියි. එක පාරම මේ කොල්ල හක්කට අත තියාගත්තා. ඇයි ඒ? පින්නතුනේ කොල්ලට අංශභාගය හැදුනා. අර කට ඇද වෙනවනේ අංශභාගය හැදෙනකොට. කොල්ල හක්කට අත තියාගත්තා. අර ගහන්න ගියපු මාමලා දෙන්න තමයි කොල්ල ත්‍රිවිල් එකට දාගෙන හොස්පිටල් අරන් ගියේ. නැත්තන්ට පැහැදිලිද මම මේ කියන එක? ඕනම දෙයක් ඕනම වෙලාවක වෙන්න පුළුවන්. ඒක තමයි කියන්නේ පින්නතුනේ. ඇත්තටම මේ ලෝකෙ වෙන්නේ මොකද්ද කියලා අපිට හිතා ගන්න බෑ. කවදාවත් මේ ලෝකෙ හිතන දේවල් වෙන්නෙත් නෑ. හැම තප්පරයක් ගානෙම සත්පුරුෂයෙක් වෙන්න බලන්න. අධිෂ්ඨාන කරගන්න. හෙට ඉඳන් කිසි කෙනෙකුට කුණු හරපයක්වත් කියලා කතා කරන්න එපා. අධිෂ්ඨාන කරගන්න. සංසාරේ කවදනම් අපිට ආයේ කතා කරන්න හම්බෙයිද? හෙට ඉඳන් කිසි කෙනෙකුට මං නම් කියන්නේ තෝ කියලාවත් කියන්න එපා කියලා. ඔය ගොඩක් බලන්නකෝ පින්නතුනේ, අර ඔන්නේ අපිත් පන්ති යනකොට දැකලා තියෙනවා. ඔය යාළු වෙලා කපල් ඉන්නවනේ. ඒ කෙල්ලෝ කොල්ලෝ තමයි සෙට් වෙන්නේ නැත්තම් ඉතින් කවුරු සෙට් වෙන්නේද? ඒක සාමාන්‍ය දෙයක්. කිසිම ගැටලුවක් නෑ. හැබැයි ජීවිතේ මතක තියාගන්න ඕන, මම මේ කියන්නේ කසාද බැඳපු නැති උදවියට හොඳේ. ඕක තෝරගන්නකොට ටිකක් හරි පරිස්සම් වෙන්න. මේ තරුණ මහත්තුරු හොඳට මතක තියාගන්න. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරේ අසේවනාච බාලානං, තරුණ තරුණියෝ සියලු දෙනාම කවුද ඇසුරු කරන්න ඕන, ඇසුරු කරන්න නුසුදුසු කවුද කියලා අද තීරණය කරන්න. පුරුදු වෙන්න. තරුණයෙක් තරුණියක් වුණහම ඒ පෞරුෂය ඇතුලේ තියෙන්න ඕන මහා විස්මිත ඉවසීමක්. මේවා කරන්න පුළුවන් තරුණයන්ට විතරයි හොඳේ. තරුණයෙක් තරුණියක් වුණහම තියෙන්න ඕන ඒ ජීවිතය ඇතුලේ.. ඔය කවදාවත් ඒ කොලිටි එකේ තියෙන්න ඕනේ. අර කුණු හරපයක්වත් කියන්නේ නැතිකම. මං මේ කියන්නේ අර කොල්ලෙක් වුණාම තියෙන්න ඕන කොලිටි එක. මේ පැටව් එහෙම නෙමෙයිනේ. ඔය දැන් බැලුවත් කොල්ලොන්ගේ සාක්කු වල දුම්කළ පළුවක් හරි තියෙනවනේ. කකු පුරවගෙන ඉන්න මර මොනවාද තුවුල් වලින්. මේ කොල්ලෝ පෙති කාඩ් භාගයක් හරි තියෙනවා. මේ අර මේන්ටේන් කරන කොලිටි එක. කොල්ලෙක් වුණාම හොඳ පෞරුෂයක් තියෙන්න ඕනේ. සත්පුරුෂ තරුණ මහත්තුරු මතක තියාගන්න. ඔය අභිමානය සකස් කරගන්න. මම යෝජනා කරනවා නේ ලංකාවේ ඈත කෙළවරෙන් ආපු පිරිස් ඇති. ඔය මුළු ජීවිතයම ඇවිල්ලා පළවෙනි මාසේ කුක්කෝ වගේ ඉන්නේ. වැඩට යනවා බෝඩිමට එනවා, වැඩට යනවා බෝඩිමට එනවා. මාස දෙක පැන්නට පස්සේ අර පඩියම වියදම් වෙන්න වැඩක් හදා ගන්නවා. ඔය එහෙම වෙලා හරියනවද? මේ කොල්ලෝ ගංජා ගහනවද නෑ? සහතිකම දන්නේ නැතුව ඇති. කටුනායක හොඳයි. නෑ අනිත් බොහෝ පැතිවල ඔය කරනවනේ. ජීවිතේම මෙහෙට ආපු ගමන් කවුරු හරි මොකෙක් හරි අසත්පුරුෂයෙක් හම්බ වෙනවනේ. මම මේ තරුණ මහත්තුරුන්ගෙන් පොඩි ප්‍රශ්නයක් අහන්න. කොල්ලෝ හොඳයි. අපේ තරුණියෝ ඊට අපා ඔය සියලු දෙනාම කල්පනා කරන්න ඕන. ජීවිතේ ඉස්සරලම අපිට හම්බෙච්ච මෙහෙ ඇවිල්ලා දැනටත් ඉන්න යාළුවෝ මොනාද අපිට කරන යෝජනා මතක් කරන්න බලන්න. කවුද කිව්වේ රත්තරන් බඩුවක් හදාගනින් කියලා? මේක කොල්ලෙකුට තරුණයෙකුට කී දෙනෙක් හැන්දෑවේ කෝල් කරලා ඇද්ද කෑල්ලක් හම්බුණා වරෙන් ගහමු කියලා? කොල්ලෝ කියන හාමුදුරුවනේ 7 වෙනකොට ගෙදර ඉන්න බෑලු. ඔය මොකක් හරි ජරාවක් හොයාගෙන මේ මත්ද්‍රව්‍ය. කවුද පුතේ අපිට කිව්වේ? නේ මේ චේන් එකක් හදාගන්න, බ්‍රේස්ලට් එකක් හදාගන්න. මේ ජීවිතේ හරි ගස්ස ගන්න අත දෙන අවවාද කරන පිරිස් ඉන්නවද? බහුතරයක් අපිට ඉන්නේ අසත්පුරුෂයෝ. බහුතරයක් ඉන්නේ අපිට වරදිනකම් බලාගෙන. ඒ නිසා මම මේ ධර්ම දේශනාවට ප්‍රථම මේ තරුණ මහත්තුරුන්ට යෝජනා කරන්නේ සත්පුරුෂයෝ විදියට ඉන්න. අනාගත ලෝකේ අභියෝග ජය ගන්න පුළුවන් පෞරුෂයක් සකස් කරගන්න. ඔය අම්මගේ තාත්තගේ යුතුකම හරියට කරන්න. මම මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. ඕනම දෙයක් අපි හිතන්නේ නැති වෙලාවක සිද්ධ වෙන්න පුළුවන්. අර බලන්නකෝ දැන් අවුරුදු 35ක විතර අම්මා කෙනෙක් අපේ පන්සලට ආවා. දෙන්නෙක් අල්ලගෙන ආවේ. මං ඇහුවා මොකද? බලනකොට ඇස් දෙකම පේන්නේ නෑ. මං මේ කියන්නේ මොකක් හරි වුණාම කවුරුවත් නෑ අපිට. පස්සේ මං ඇහුවා මොකද ඇස් පේන්නේ නැත්තේ? කියනවා හාමුදුරුවනේ උදේ නැගිටලා බිත්ති අත ගෑවලු ලයිට් එක ස්විච් එක දාන්න. ස්විච් එක අත ගන්නකොට. ලයිට් එක දැම්මලු, දාලා කිව්වලු කරන්ට් එක නෑ කියලා. ඇත්තටම මොකද්ද වෙලා තියෙන්නේ? ඇස් පේන්නේ නෑ. රෑ නිදාගෙන උදේ නැගිටිනකොට ඇස් දෙක පේන්නේ නෑ. මස් ගොඩක් නඩත්තු කරන අපිට ඕනම දෙයක් සිද්ධ වෙන්න පුළුවන්. ඒ නිසා මම යෝජනා කරනවා එක තප්පරයක්වත් අපත් කරන්න එපා. එක වචනකින්වත් මේ සංසාරේ දිග්ගස්ස ගන්න එපා. එක වචනකින්වත් හැම මොහොතේම බලන්න අර වැරැද්දක්වත් නොකර ඉන්න. මෙහෙම දේශනා කරන්නත් හේතුවක් තියෙනවා. අපි මේ ජීවිතේ කරන කියන හැම දෙයකටම පින්වතුනි වග කියන්න ඕනේ. කවුද එහෙම දේශනා කරන්නේ? බුදුවරු. නේ අර අහලත් ඇති භාසතිවා කරෝතිවා. කියයි නම් හෝ කරයි නම් මොකද වෙන්නේ? ඒ සිතුවිල්ල ප්‍රධාන වෙලා කරන කියන හැම එකටම වග කියන්න වෙනවා. මං ඔයත්තන්ට පැහැදිලි කරලා දෙන්නම් දැනටත් වග කියන හැටි. ඔය වැඩිපුරම අපේ ජීවිතේ අපිට එදිරිවාදිකම් කරන්නේ අපේ ළඟින් ඉන්න උදවියද ඈතින් ඉන්න උදවියද? ඔය හොඳටම දීලා තියෙනවා ෂොට් එක. ළඟින් ඉන්න අයලු. වැඩිපුරම කෙනෙහිලිකම් කරන්නේ. දැන් මෙතන කසාද බැඳපු අම්මලා ඉන්නව නේද? වැඩිපුරම කුණුහරුපෙන් බැනලා තියෙන්නේ කවුද? නෑ නිකන් ඔහොම බණ අහන ගමන් කල්පනා කරන්න. මේ තාත්තලා ඉන්නවනේ මෙතන. වැඩිපුරම කුණුහරුපෙන් බැනලා තියෙන්නේ කාටද? මේ අම්මලා මේ වෙනකොට කී ගමනක් වේසි කියලා බැනුම් අහලා තියෙනවද? ඇයි නැද්ද? කවුද බයින්? සෙනෙහබර ස්වාමියා. පිට මිනිස්සු ඇවිල්ලා බයිනවා. මම මේ තාත්තලාගෙන් අහන්නේ. විවාහ වෙලා ඉන්න තරුණයන්ගෙන් අහන්නේ. වැඩිපුරම ජීවිතේ කුණුහරුපෙන් බැනලා තියෙන්නේ බිරිඳට. ඔච්චරයි. කවුද කෙනෙහිලිකම් කරන්නේ? ළඟින්ම ඉන්න උදවිය. ජීවිතේ මිනිස්සුන්ට කම්පා වෙන්න තියෙන කාරණා දෙකයි. එක අම්මා තාත්තා, දෙක දරුවෝ. අම්මයි තාත්තයි දරුවෝයි. ඔය මේ දරුවෝ සහ බිරිඳ. එක්කෝ ස්වාමියා. මේ මිනිස්සු හැමදාම වද වෙන්නේ පවුල ගැන පින්නතුනේ. මං යෝජනා කරන්නේ ඔය වෛරක්කාරකම, ඔය තරහව ඒක දැන් හොයාගන්න ඕනේ. යාළු වෙලා ඉන්න තමන්ගේ සෙනෙහබර ඒ බිරිඳට, ප්‍රේමවන්තියට අපි හිතමු කොල්ලෙක් කෙල්ලෙක් සෙට් වෙලා ඉන්නවා කියලා. කුණුහරුපයක්වත් නොකිය ඉන්න පුළුවන් නම් විතරක් කසාද බඳින්න. පැහැදිලිද මං කියන එක? ඔය මම අහලා තියෙනවා ඒකයි මේවා. මං ඒක බණ මඩුවකින් ඇහුවා. ඔය විවාහ ජීවිතයේ තෘප්තිය අතෘප්තිය ගැන. මං අර කොලයක් යවලා අර හරි දාන්න කියලා ඇහුවා. ඒකේ 4 දෙනෙක් හරි 6 දෙනෙක් හරි තමයි කසාදේ තෘප්තිමත් කියලා දාලා තිබ්බේ. දැන් මේ අම්මලාගෙන් ඇහුවොත් පතනවත් දැන් බැඳලා ඉන්න ස්වාමියා මතු මත්තෙටම ලැබියන් කියලා. අද හතුරෙකුටවත් ඇහුවොත් එහෙම කියයි කරන්න දෙයක් නැතිකමට ඉන්නේ කියලා. මේ තාත්තලා පතනවා දැන් ඉන්න බිරිඳ නිවන් දකින්නකම් හම්බයන් කියලා. මේ වෛරක්කාරයෝ අඳුරගන්න මම මේ කිය. පලිගන්න නම් වෛර පිරිමහන්න නම් ළඟින්ද උපදින්න ඕනේ, ඈතින්ද උපදින්න ඕනේ? බොහොම ලං වෙලා උපදින්නේ. ඒ නිසා ගොඩක් ඉන්නේ සංසාරේ හතුරු පින්නතුනේ. ඇයි? මේකේ බුර බුරා නැගෙන්නේ කෝපය. හැම තැනම වෛරය. මං අර ඇයි යෝජනා කරේ කුණුහරුපයක්වත් කියන්න එපා කියලා. අර කසාදේ තෘප්තිමත් කියලා කියපු හතර දෙනා මං ගෙන්න ගත්තා. තෘප්තිමත් වෙන්න හේතුවක් තියෙනවා, මං ඒක දැනගන්න එපා කට්ටියට කියන්න. බලනකොට බැඳලා මාස 4ක් නෑ තව. අර මේක බැඳපු ළඟමයි. ඒක ඉතින් කොහොමත් හොඳයි. අතෘප්තිමත් පිරිසෙන් කීප දෙනෙක් ගෙන්න ගත්තා. ඇහුවා ඇත්තටම එපා වුණේ ඇයි? කිව්වා හාමුදුරුවනේ බැඳලා පළවෙනි කුණුහරුපේ කියපු දවසේ එපා වුණා කිව්වා. මතක තියාගන්න. දරුවෝ බඩේ ඉන්නකොට තාත්තලා කුණුහරුපෙන් බයිනවා ගෙවල් වලනේ. පිරිමින්ගේ තියෙන පෞරුෂය, තියෙන හයිබ්‍රිඩ් ගතිය වෙන මොකද්ද? අපූර්වට දරුවෝ ඉස්සරහ කුණුහරුපෙන් බයිනවා. බුදුවරු දේශනා කරන්නේ වචනය අර වාචාය සංවරෝ සාදු. මේ තරහට වෛරයට බලපාන පින්නතුනි වචනය. හෙට ඉඳන් පුරුදු වෙන්න. කිසි කෙනෙකුගේ හිතක්වත් රිදෙන්න කතා කරන්න එපා. ජීවිතේ පුරුදු වෙන්න කිසි කෙනෙකුට වංචා කරන්න එපා. ජීවිතේ පුරුදු වෙන්න කිසි කෙනෙක් රවට්ටන්න එපා. ඕන තරම් එනවා පින්නතුනි ඔය කොල්ලෝ ගොඩක් වෙන්නේ අහුවෙන එක නේ. මහා ගොංකම තියෙන වෙන මොකද්ද? මම මේ තරුණ මහත්තුරුන්ට කියන්නේ ඔය එක එකාගේ සිගරට් කෑලි බොන්න එපා. කාගේවත් තනි රකින්න යන්න එපා. නේ ඔය පුඩු අයිස් මේ දෙයියත්තකණ්ඩි ඉන්නකොට දන්නෙත් නෑ අයිස් කියන්නේ මොනාද කියලා. මෙව්වට ආපු ගමන් මෙතනත් ඉන්නවත් දන්නේ අයිස් ගහන කොල්ලෝ නැතුව ඇති. ජීවිතේ කවදා හරි මොකක් හරි මත්ද්‍රව්‍යයක් දික් කරේ කවුරුත් නෑනේ ඔය හිතිලා ඉස්සරළම ඕක කරන්න ඕන කියලා කියපු. අපි කවදාවත් සිගරට් එකක් ජීවිතේ ඉස්සරළම කඩෙන් අරන් බිව්වද? මට අද සිගරට් එකක් බොන්න ඕන දැන් අවුරුදු 13යි කියලා ගිහිල්ලා. කවුරු හරි දීලා දික් කරලම බුදුවරු උගන්වන්නේ අසත්පුරුෂයෝ ඇසුරු කරන්න එපා කියන්නේ ඒකයි. වරදින් කොල්ලෙක් කියනවා පෙති ගහන්න බැරි වෙච්ච පැටියෙක්. පෙති කියන්නේ උණට කැස්සට බොන ඒවා නෙමෙයි, අර මත් වෙන්න බොන ඒවා. හාමුදුරුවනේ පළවෙනි දවසේ පෙති කාඩ් එක දීලා කිව්වලු දෙකක් දාන්න එපා එකක් දාපන් උඹට වැඩි වෙයි කිව්වලු. අවවාදක් දීලා දීලා තියෙන්නේ. මං හරියට යනවනේ පුනරුත්ථාපන කඳවුරු වල බන්ධනාගාරවල බණවලට. මීගමුවේ 2500ක් විතර ඉන්නවා, 2000ක් විතර කොල්ලෝ ඉන්නේ. කොල්ලෝ කියනවා හාමුදුරුවනේ දවසක් ඔය වීදුරු කට්ටක් තියලා අදින එකට ගියාලු. බලාගෙන ඉන්නකොට කිව්වලු ඕන්නම් එකක් ඇදපන් ඊට වඩා දෙන්නේ නැහැ කිව්වලු. ඔය කෙල්ලෝ හරියට අයිස් ගහනවනේ.. මෙහෙම නැතුව ඇති. ඔය එකක් ඇදපන් කිව්වලු. ඇදලා අවවාදයක් දුන්නලු මෙව්ව හැමදාම කරන්න පුරුදු වෙන්න එපා කියලා. ඔහොම තමයි පටන් ගත්ත හැම කෙනාම පටන් ගත්තේ. හැම එකක්ම එහෙමයි. ඔය විදේශ රටකට ගියපු කොල්ලෙක් කියනවා මේ පැත්තේ වල අනියන් සම්බන්ධතා තියෙනවද නෑ? මං හොඳයි, කටුනායක එව්වත් නෑ. ඔය අනියන් සම්බන්ධතා කියලා කියන්නේ අහගන්න, ඔය බොහෝ පැතිවල තියෙන ඒවා මං මේ කියන්නේ. මුළු ජීවිත පිටින් විනාශ වෙනවනේ. කොල්ලා කියනවා ඒ ජපානයට ගිහින් සේරම හදලා කෙල්ලට ටිකට් එක එවලා. කොල්ලා මට ෆොටෝ එවලා තියෙනවා හාමුදුරුවනේ. ඊට සතියකට පස්සේ ෆොටෝ එකක් එවලා තිබ්බා දික්කසාත ෆෝම් එකයි ටිකට් එකයි දෙකම එකට තියලා ගහලා. හදලා මේ කාමරේ හදලා ඇඳුම් පැළඳුම් ගෙනල්ලා අර එනකොට සර්ප්‍රයිස් කරන්න. කොල්ලා සර්ප්‍රයිස් වුණා අන්තිමේට. සේරම හරි ගස්සලා බලාගෙන හිටියා. ඒ කෙල්ල වෙන මොකක් හරි කොල්ලෙක් එක්ක ගිහිල්ලා අහුවෙලා. අර ගියපු කොල්ලම ෆොටෝ යවලා අර කොල්ලට. ඉවරනේ. අනියම කියලා කියන්නෙම ගිනියම. මට ඉර හඳ වගේ විශ්වාසයි මං මෙව්ව කිව්වට හැදෙන්නේ නෑ. අය මේ ජීවිතේ අහන පළවෙනි බණ. ජීවිතේ තාවකාලික සැපයක් වෙනුවෙන් සදාකාලික දුකකට නම් අත වනන්න එපා. මේ සමහර නේ කොල්ලෝ බැඳලා ගම්වල ළමයි ඉන්නවා. මෙහි කෙල්ලොන්ට ටෝක් කරනවා බැන්දේ නැති විදිහට. කෙල්ලෝ අහු වෙලා ඇති හිසේ කෙස් ගානට. නැද්ද? කොච්චර පව්කාර වැඩද? තරුණ මහත්තුරු හොඳට මතක තියාගන්න. කවදාවත් කිසි කෙනෙක් රවට්ටන්න එපා. කවුද රැවටෙන්නේ? බුදුවරු උගන්වන මනස මුල් වෙලා කරන කියන දේවල් වල ප්‍රතිඵල ඒකාන්තයි භුක්ති විඳින්න වෙනවා. උන්වහන්සේ ඉගැන්වුවේ අර අක්කොච්චිමං අවදිමං නේ අජිනිමං අබාසි අහාසි. අහවලා මට බැන්නේය ගැහුවේය පහර දුන්නේ ඒ ඇත්තන්ටත් මෛත්‍රී කරන්න කියපු බුදුහාමුදුරුවෝ. උන්වහන්සේ දේශනා කරන්නේ අපි අපිට වෙනවට අකමැති දේවල් ජීවිතේ කවදාවත් අනුන්ට කරන්න එපා. පුරුදු වෙන්න. අපි කැමතිද කවුරුත් අපි ගැන නේ ඔය කේලම් කියනවට? කිසි කෙනෙක් ගැන කේලම් කියන්න එපා. ඔය සමහරු ඉන්නවා රැකියාව විදිහට කරන්නේ පද හදන එකනේ. රැකියාව විදිහට කරන්නේ කේලම් කියන එක. මතක් වෙන ඉතින් අහවලා ආවායි කියලා. ජොබ් එක විදිහට කරන්නේ ගිනි තියන එක. ජීවිතේ හරි ගස්ස ගන්න. මේක හරි බොහොම අර වරදින්න යන්නේ පොඩි වෙලාවයි. ඔය අර මොකක් හරි වැරදි දෙයක් අර කරන කලට පව් මිහිරිය මීසේ විඳින කලට දුක් ගිනි වේ දැඩිසේ. මං මේ බණ කියනකොට මැරෙන්න පුළුවන්. ඔය ඇත්තෝ බණ අහනකොට මැරෙන්න පුළුවන්. මේ හරි අවිනිශ්චිත ජීවිත පින්නතුනි. මේකට වයසක් භේදයක් නෑ. ඕනම දෙයක් ඕනම වෙලාවක නැති වෙන්න පුළුවන්. අපි මේ ඉන්නේ හැම එකක්ම වෙනස් වෙන ලෝකයක. අපිත් වෙනස් වෙනවා. මං යෝජනා කරන්නේ. පුළුවන් තරම් අකුසල් නම් සිද්ධ කරගන්නෙම නැතුව ඉන්න බලන්න. පුළුවන් තරම්. මොකද මෙහෙම දේශනා කරන්නේ? අර කර්මය බලවත් වුණාම අහලා තියෙනව නේද? අර කම්මං දල්හං කින්ති කරෝමි. මේ කර්මය දැඩි වුණාම කරන්න දෙයක් නෑ. ඒකයි යෝජනා කරේ හතුරු වෛරක්කාරයෝ නැති කරලා මැරෙන්න. මේ වෙනකොට ඔය හිත්වල හතුරෝ නැද්ද? වෛරක්කාරයෝ නැද්ද? දැන් කියයි නෑ කියලා. අර එක සෙන් කතාවක තියෙනවා, ස්වාමියා මැරුණට, බිරිඳ මැරුණට පස්සේ ස්වාමියා මොකද කරන්නේ? මේ හාමුදුරු කෙනෙක් ගෙනල්ලා පිරිත් කියනවා. පිරිත් කියලා අන්තිමේට හාමුදුරුවෝ පින් දෙනවා සියලු දෙනාට පින් අයිති වේවා කියලා. අර ස්වාමියා කියනවා හාමුදුරුවන්ගේ මැද්දට පැනලා එපා එපා හාමුදුරුවනේ එහෙම කරන්න බෑ, බිරිඳට විතරයි පින් දෙන්න ඕන කියලා. හාමුදුරුවෝ 1000ක් ජාති කියලා පහදලා කියනවා නෑ, මේ පින් දීපුවාම පින් වැඩි වෙනවා. බැරිම තැන මිනිහා කියනවා හාමුදුරුවනේ සේරටම පින් දෙන්න, හැබැයි අර අල්ලපු ගෙදර පොරට නම් දෙන්න එපා කිව්වා. ඇයි ඒ? අන්න එහෙම හතුරෙක් අපි හැම කෙනෙක්ටම ඉන්නවා. මිනිස්සු කියනවා නේද අර කාට කෙරුවත් ඕකට දෙන්නේ නෑ කියලා එහෙම කියනවනේ. මිනිස්සු කියනවා නෑ අර ගැරන්ඩීන්ට උදව් කරන්නේ නෑලුනේ. කියන උන්ට දුන්නට වැඩක් නෑ. කෙලෙහි ගුණයක් නෑ. ඒ වැඩක් නැති එකාට තමයි කරන්න ඕනේ. එතකොට තමයි වෛරය නැති වෙන්නේ. මිනිස්සු දෙන්නේ පින්නතුනේ මිනිස්සු ගාව තියෙන ඒවා. හොඳ කොලිටි එකක් හදාගන්න. අපි දෙන්න ඕනේ අපි ළඟ තියෙන ඒවා. අපි ගාව තියෙන්නේ සත්පුරුෂකම විතරක් නම් සත්පුරුෂකම දෙන්න. ඔය දැන් බලන්න අපිට හම්බෙන්නේ මොනාද කියලා. කම්පා වෙන්න දෙයක් නෑ, ඒවා ඒ මිනිස්සු ගාව තියෙන ඒවා. කැතකම තියෙන මිනිස්සු කැතකම දෙනවා. හොඳ ගතිගුණ තියෙන මිනිස්සු හොඳ ගතිගුණ දෙනවා. ඒ නිසා ඔය හැමදාම ඔය හිත කියන වංචාකාරයාට රැවටෙන එක නවත්ත ගන්න. ඔය එක බූරුවෙක් ඉන්නවා. මුදලාලි කෙනෙක් ඔය බූරුවාගේ බොරු පශ්චාත් භාගයක් හදලා ඕකට ව්‍යාජ රන් කහවණු දාලා මේක පොළට අරගෙන ඇවිල්ලා කියනවා මේ බූරුවා වසුරු දානකොට එන්නේ රන් කහවණු කියලා බූරුවා විකුණනවා. තව මිනිහෙක් මොකද කරන්නේ? වෙනදුනි පොර කාලා අර බූරුවා සල්ලි වලට. මං කියන්නේ මේ අපිට වෙන දේ කියන්නේ. මේ රැවටෙන එකේ සීමාවක් තියෙනවා. වෙනදුනි බූරු අරගෙන ගෙදර යනවා. ගිහිල්ලා එළි වෙනකම් බලාගෙන ඉන්න දැන් වසුරු දායි බූරුවෝ ඉතින් රංකාසි වසුරු දාන්නේ වසුරු විතරයි. ගියා අර මනුස්සයා ගෙදර, විකුණපු මනුස්සයා ගෙදර. යනකොට මනුස්සයා නෑ, බිරිඳ විතරයි. බිරිඳගෙන් ඇහුවා කොයි වැඩට ගියා, ඉන්න පණිවිඩ යවන්නම් කියලා පෙන්නන ගෙදර බල්ලට ගැහුවා. ගහලා බල්ලට කිව්වා එක් කරගෙන එන්න කියලා. බල්ලන්ට ගහනකොට දුවනවනේ ඉතින්. අර ගෑනු කෙනා කිව්වේ ඒ පණිවිඩය යැව්වේ කියලා. අර යකා බලාගෙන ඉන්නවා දැන් බල්ලා එක්කන් එනකන්. මේන් කිව්වත් වගේම ගෙවල් පිටිපස්සෙන් බල්ලත් එක්ක එනවා. අර විදිහෙම බල්ලෙක් එක්ක පිටිපස්සේ ඉඳලා තියෙන්නේ. දැන් අර යකාට බූරුවා අමතකයි. දැන් මොකේද ට්‍රයි කරන්නේ? දැන් බල්ලා සල්ලි වලට ගන්න කතාව. ඇයි පණිවිඩ කියන බල්ලෙක්?. පින්වතුනි දෙන්න බෑ කියනකොට බලෙන් සල්ලි දීලා බල්ල අරගෙන යනවා. මම මේ අපිට වෙන දේ කියන්නේ. කිසි ලැජ්ජාවක් නෑ. ඊට පස්සේ ගෙදර ගිහින් බිරිඳට කියනවා ආයෙ තමුසේ එන්න ඕනේ නෑ පණිවිඩ කියන්න බල්ලට ගහනවා. ඒ බල්ලා කොහාට හරි දුවන්නේ නැති ගැහුවට පස්සේ. ආයෙත් යනවා පහුවදා ගෙදර 25 30ක් එක්ක යන්නේ. ඉවරයක් කරනවා කියලා. මරනවම කියලා යන්නේ. යනකොට ඒ හිටියෙත් නෑ ගෙදර. මේක ඉතින් මේ කෙලවරක් නෑ පින්නතුනේ හොඳ. ඔය ඇත්තෝ වගේමයි. ඔය ජාමකින් ගෙදර ආවා. ආපු ගමන් ඇහුවා මේ කට්ටියට මොනාද කණ්ඩ දුන්නේ? කාගෙන්ද ඇහුවේ? බිරිඳගෙන් ඇහුවේ. කණ්ඩ දුන්නේ නෑ කියනවත් එක්කම බෙල්ල කැපුවා. ඇත්තටද බොරුවටද? ව්‍යාජ පිහියකින් ව්‍යාජ විදිහට බෙල්ල කැපුවා. අර ආපු මිනිස්සු සේරම බය වුණා. ඇහුවා ඇයි මැරුවේ? ඔය ඇත්තන්ට කණ්ඩ දීපු නැති හින්දා කිව්වා. ඔය වගේ වචන වලට නෙමෙයි අහු වෙන්නේ. උණු වෙනවනේ අනිත් පැත්තට. රැවටෙන එකේ සීමාවක් තියෙන්න ඕන හොඳ. ඊට පස්සේ කිව්වා දැන් මේ මැරිච්ච එක අවුලක් නැද්ද? නෑ මැරුණට බය වෙන්න දෙයක් නෑ පණ ගන්න පුළුවන් කියලා. රාක්කේ නලාවක් තිබ්බා. නලාව අරගෙන දෙපාරයි ගැහුවේ ගෑණි කෙනා නැගිට්ටා. දැන් අර ආපු උන් සේරම පොර කනවා මොකේද? නෑ ඇයි ඉතින් පින්නතුනේ මැරුණාම විසිල් එක ගහපුවම පණ එනවනේ. සේරම පොර කාලා මොකෙක් හරි හොඳ බූරුවෙක් වැඩිපුර සල්ලි දීලා නලාව ගත්ත සල්ලි වලට. අරගෙන නලාව ගෙදර අරන් ගිහිල්ලා තියාගෙන ඔය ගෙවල් වල කටම් මටන් ඇති වෙනවනේ. කොහොම හරි වෙනද ගහනවට වඩා පාර සැරටම කෙලලා හිටියා. බය වෙන්න දැන් නලා මැරෙන්නම ගැහුවා. කාටද? බිරිඳට. ගහලා ගණන් ගත්තේ නෑ. ඇයි ඒ? නලාව පිමිනගෙන තියෙන තව ටිකකින්. ටිකක් වෙලා ඉඳලා මුට සැකේ වගේ හිතෙන්න ඉතින් නලාව පිඹ. ආ මොන පිඹුන්ද පින්නතුනේ? නලාව පිඹිනවා පිඹිනවා. එහෙම නලාව පිඹට පණ එනවද? මුළු ගමම එක්ක අහු වෙලා ගියා වංචාකාරයා. ගිහිල්ලා අල්ලගත්තා. මුලින්ම තව ඉවර නෑ හොඳ. බූරුවට රැවටුණා, බල්ලට රැවටුණා, නලාවට රැවටුණා. හිත පාලනය කරගන්න බැරි වුණොත් ඕකේ කෙලවර විනාශය. අල්ලගෙන කතා කරන්න දුන්නේ නෑ, ගෝණියකට දාලා කට බැන්දා. ඇයි අර කතා කරන්න දුන්නා තව මොකක් හරි විකුණන්න ඕනේ. කට බැඳලා අරන් යනවා මුහුදට දාන්න කියලා. ඒ කාලේ පයින් යන්නේ. යනකොට පින්නතුනි මහන්සියටත් එක්ක අර ගෝණිය තියලා මිනිස්සු ටිකක් ගහක යට ඇලවුණා. මිනිස්සුන්ට නින්ද ගියා. හරක් 3400ක් දක්කගෙන එඬේරෙක් යනවා. එඬේරා බැලුවා කට්ටිය බුදි ගෝණියක් තියෙනවා හොරකම් කරන්න. එඬේරා ලෙව්වා ගෝණිය. බලනකොට මනුස්සයෙක්. අර වංචාකාරයා ගෝණිය ඇතුලේ ඉඳන් ලෙහනකොටම කියනවා කෑ ගහන්න එපා. මම කසාද බැඳලා ඉන්නේ මේ කට්ටිය මාව බලෙන් එක් කරගෙන යනවා සල්ලිකාර පවුලකට බන්දන්න. තමුසෙට කැමති නම් සල්ලිකාර පවුලකින් කාටද මේ කියන්නේ? අනේ අර එඬේරට පාරේ ගියපු. සල්ලි තියෙන තැනකින් බඳින්න චාන්ස් එක ගෝණියට බහිනවා. අර ගොන එඬේර බැස්සනේ ගෝණියට. බැහැලා වංචාකාරයා හොඳට කට බැන්දා. මිනිහා හරක් ටිකත් අරන් ගෙදර ගියා. අර මිනිස්සු ගෝණිය අරන් ගිහිල්ලා මොකද කරුවේ? මුහුදට විසික් කළා. මේන් ආපහු එනකොට වංචාකාරයා ගෙදර හරක් 3400ක් එක්ක ඉන්නවා. ඇහුවා දැන් අපි මේ මුහුදට විසික් කළා නෑ ආවේ කොහොමද ගෙදර ආවේ? අර එකා කියනවා ඔය කට්ටිය මුහුදට විසික් කරනකොටම මුහුදු සුරංගනාවිය ආවා. දෝතට වඩාගත්ත හරක් 3400ක් එක්ක ගොඩින් තිබ්බා. දැන් ගමේ උන් එක එකා යනවා අරූ ගාවට මොකටද? කොහොමද මුහුදු සුරංගනාවියකින් හරක් ගන්නෙ කියලා අහගන්න. වංචාකාරයා මොකද කරේ? එන එන එකා ගෝණි වලට දාලා මුහුදට විසික්කා. පේනවද කෙලවර?. රැවටෙන එකේ අවසානය වෙන්නේ මොකද්ද? වංචාව ඉතුරු වෙනවා. අපි විනාශ වෙනවා. අපි කරපු වැරැද්ද ඉතුරු වෙනවා. වෙලාව කීයද? ඈ? වැරැද්ද ඉතුරු වෙනවා. පින්වතුනි, අපි නැති වෙනවා. ඔය රැවටෙන එක නවත්තන්න. රැවටෙන එක නවත්ත ගන්න නම් මම මේ තරුණ මහත්වරුන්ට පොඩි යෝජනාවක් කරන්න. දැන් ඔය මෙහෙ ඇවිල්ලා ඉන්න තරුණයෝ ඔය ගෙවල් වල ඉන්නකොට අවුරුදු 24 වෙලත් සමහරවිට රෙද්දක් හෝදගත්ත කොල්ලෝ නෙමෙයිනේ. ගෙදර ඉන්නකොට පිගාන කෝප්පේ හෝදපු ළමයි නෙමෙයිනේ. ගෙදර ඉන්නකොට මිදුලක් අතු ගාපු ළමයි නෙමෙයිනේ. මෙහෙ ඇවිල්ලා ඉන්නකොට ජීවිතේ හිතෙනවා නම් මොකක් හරි මොකද්ද කරන්න කියලා හිතා ගන්න බෑ කියලා ඕනම මනුස්සයෙකුට ජීවිතේට එන වෙලාවක් තියෙනවා. පින්වතුනි, මම මේ කියන ටික හොඳට අහගන්න ඕනේ. මොකක්ද කරන්න ඕන කියලා හිතා ගන්න බැරි වෙලාවක් එනවා. අර සමහර කොල්ලෝ කියනවනේ අර මේ හිතා ගන්න බැරුව ඉන්නේ කියලා. හිතා ගන්න බැරි වුණත් හිතා ගන්න පුළුවන් වුණත් කමක් නෑ. මම මේ කියන වැඩේ හෙට ඉඳන් කරන්න. සති තුනක් කරන්න. හැබැයි අර කරපු මුස්පේන්තු වැඩ සේරම නවත්තන්න ඕන. සති තුනක් කරන්න. හෙට පටන් ගන්න. නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් අපිට නෑ. භාග්‍යවතුන් වහන්සේ පමණයි. මේ කොල්ලෝ හරියට බණ අහන කාලේ නෙමෙයි. හෙට උදේ නැගිටලා ඔය පොඩි හරි බුදු පිළිමයක් ඇතිනේ බෝඩිමේ. බුදුහාමුදුරුවන්ට පැන් වීදුරුවක් පූජා කරන්නට. හෙට ඉර පායනවා සත්තයි. සති තුනක් කරන්න. එක කුණු හරපයක්වත් කියන්නේ නෑ ආයේ. බුද්ධ වත කරන උදවිය භාග්‍යවතුන් වහන්සේගේ වත පිළිවෙත උන්වහන්සේට උපස්ථාන කරන උදවියට කවදාවත් ජීවිතේ වරදින්නේ නෑ. එක තරුණියෙක් කියනවා වැල්ලවත්තේ හාමුදුරුවනේ අවුරුදු 11ක් විතර අයිස් ගහලා තියෙනවා. මේවා හරි සරලයි නමුත් විස්මිතයි. මම කියනවට විතරක් කරන්නකෝ. ජීවිතේ මොකක් හරි ගැන අදහසක් නැත්තම් එන්නේ පව්කාර සිතුවිලි නම් උදේට බුදුහාමුදුරුවන්ටනේ අර පැන් වීදුරුව තියලා අත් දෙක නළලට ගන්නකොට ඇති වෙන හැඟීම. පින්නතුනි මගේ බුදුහාමුදුරුවන්ටනේ භාග්‍යවතුන් වහන්සේ හැර වෙන කවුද සැනසීමට ඉන්නේ? පින්නතුනේ කරලා බලන්න. එක තරුණයෙක් කියන හාමුදුරුවනේ දැන් නම් සිගරට් එකක් බොනකොටත් මහා මොකදෝ වගේලු. හැදෙන්න විදිහක් ඇත්තෙම නැත්තම් කරන දේ හිතාගන්න බැරි නම් බුද්ධ වත කරන්ට. මං කිව්වද රුපියල් 100ක්වත් වියදම් වෙන පින්කමක් කිව්වද? මේ බුදුහාමුදුරුවන්ට පැන් ටික තියන්න. බීම බෝතලයක් අරගෙන ගිහිල්ලා බෝඩිමෙන් තියාගන්න. මොකටද?. ඔය සමහර කොල්ලෝ වැඩ ඇරලා ගියපු ගමන් බීඩියනේ පත්තු කරන්නේ. ඔය තියෙන ඔය ඔය නවත්තන්න පුතේ. මොකක්ද හම්බෙන්නේ, මොකද්ද තියෙන සැනසීම? සමහර කොල්ලෝ කියන බීඩියක්වත් නැත්තම් උදේට වැසිකිළි යන්නේ නෑලු. අනේ මනස්ගාත. අර බන්ධනාගාරේ දැන් ඉන්නේ ලස්සනට. බන්ධනාගාරේ බීඩි දෙනවද උදේට වැසිකිළි යන්නේ නෑ කියපුවහම? ගුටි තමයි ඉතින්. මෙහෙ ඉන්නකොට කියනවා නවත්තන්න බෑ සික් එක වගේලු. මං ඇතුලේ ඉන්න කොල්ලොන්ගෙන් අහනවා කොහොමද සික් එක කඩාගන්නේ කියලා. කියන්නේවත් නෑලු ඉන්න බෑ කියලා. ඇයි ඒ? අය ගෙනල්ලා ගහන්න දෙනවද නෑ? ගුටි තමයි ඉතින් සික් කිව්වොත් එහෙම. කුක්කෝ හද්ද නැතුව ඉන්නවා. මෙහෙ ඉන්නකොට ඔය මං මේ කියන්නේ විකුණන තරුණ තරුණියන්ට. පැහැදිලිද? බන්ධනාගාර අධිකාරීතුමා කියනවා ඔය හාමුදුරුවනේ පිරිමින්ට වඩා ගෑනු කට්ටියකින් පහද ගන්න බෑලු. ඇයි? මේ ජාවාරම විකුණන එක. මම විකුණන උදවියට කියන්නේ ඕවා නවත්තන්න. මේ අහිංසක සත්පුරුෂ තරුණයෝ ඔහේ තියෙන මෝඩකමට විනාශ වෙනවා. එහෙම වෙන්න එපා. මං ඔය ඇත්තන්ට දේශනා කර කර හිටියේ. මිදෙන්න අමාරු නම් මං ඔය මත්ද්‍රව්‍ය ගැනම නෙමෙයි මේ කියන්නේ. පවුලේ ප්‍රශ්න නම් යන මාර්ගෙ පැහැදිලි නැත්තම් අර බීම් බෝතලයක් ගෙනල්ලා තියාගන්න කිව්වේ ඇයි ඒ? ඔය පොඩි වීදුරුවක් ගන්න. මොකවත් නැත්තම් වන් ඩේ කප් එකක් හරි කමක් නෑ. ඕකෙන් බීම ටිකක් අර කෝප්පෙට දාලා බුදුහාමුදුරුවන්ට ගිලන්පසට පූජා කරන්න. පින් සිද්ධ වෙන්නේ නැද්ද? ඇයි එහෙනම් කරන්නේ නැත්තේ? හෙට ඉඳන් කරන්න. පින් සිද්ධ වෙනවා. මේ අපේ බුදුහාමුදුරුවෝ භාග්‍යවතුන් වහන්සේ රුපියල් 200ක් විතරයි සතියකට ඕන. මම කොල්ලොන්ට කියන්නේ එක සිගරට් එකයි. බලන්නකො අර ලැබෙන කුසලය. ලැබෙන ආනිසංසය, ඒ ලැබෙන පිහිට. සති තුනක් කරන්න හරි පාර ලස්සනට පෙනේ. භාග්‍යවතුන් වහන්සේට ඇප උපස්ථාන කරනවා කියන්නේ. දැන් මෙච්චර රටේ ගම් වතුර ව්‍යසනයක් වුණානේ. බුදු පිළිම කීයක් බේරිලාද? රඹුක්කන රේල් ස්ටේෂන් එකේ ප්ලැට්ෆෝම් එක කඩාගෙන ගියා එන්ජිමා. බුදු පිළිමේ ගාවින් නැවතුණා පින්නතුනේ. මේ කවුද? අපේ බුදුහාමුදුරුවෝ. මතකද අර සුනාමිය? රේල් පීලි අඹරගෙන නේ ගියේ. ඔය නාය ගියපු ගොඩක් පැතිවල මං ගියා. කොන්ක්‍රීට් බිල්ඩින් ගලවගෙන ගිහිල්ලා. බුදු පිළිම හෙල්ලිලාවත් නෑ පින්නතුනේ. පෙරලිච්ච ගස් අස්සේ හිටපු විදියටම බුදු පිළිමේ තියෙනවා. තින්ත පතුරක් ගැලවිලා නෑ. මතකද අර සුනාමිය වෙලාවේ ගාල්ලේ බුදු පිළිමේ කී දෙනෙක් එල්ලිලා හිටියද? පින්නතුනි මම මේ කියන්නේ අපේ ශාස්තෘවරයා මගේ බුදුහාමුදුරුවෝ. ඇයි තරුණ මහත්තුරුන්ට උන්වහන්සේ සරණ යන්න බැරි? හදවතේ භාග්‍යවතුන් වහන්සේ ඉන්න ඕනේ. නත්ථි මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. අපිට අපේ බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් නෑ.. අර අහලා තියෙනවද උන්වහන්සේ කියනවා. ධම්මෝ හවේ රක්ඛති ධම්මචාරී. සත්තයි. ධර්මයේ හැසිරෙන්න. ධර්මයේ විසින් ආරක්ෂා කරයි. දැන් ඔයත් බලයි කොහොමද ධර්මයේ හැසිරෙන්නේ? ඕකේ මහ දෙයක් නෑ. බුදුහාමුදුරුවෝ අර වේළුද්වාර රාජගමට වැඩියට පස්සේ මේ හරි කාලෙකින් මෙහෙම බණ මඩුවක් හම්බුනේ මට. මේ හොඳට ඉඩ තියෙනවනේ. නැත්තම් හැමදාම 4 දෙනෙක්වත් කලන්තේ දානවා. ඇයි අර තෙරපුම් වැඩි වුණාම මතක තියාගන්න. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු ඒ ධර්මයට අනුව ජීවත් වෙනකොට වරදින්නේ නෑ. වේළුද්වාර රාජගමට බුදුහාමුදුරුවෝ වැඩියහම බමුණෝ ඇවිල්ලා බුදුහාමුදුරුවන්ගෙන් අහනවා. බුදුහාමුදුරුවනේ, මම මේ ඔයත්තන්ට තියෙන ප්‍රශ්නේ කියන්නේ. අපිට ඔය ලොකු ලොකු බණ තේරෙන්නේ නෑ. මේ තේරෙන විදිහට මොනා හරි කියන්න. භාග්‍යවතුන් වහන්සේ අත්තූපනායික ධර්ම දේශනා කරනවා. හොඳට අහගන්න. ජීවිතේ අපිට වෙනවට අකමැති දේවල් තියෙනවනේ. අපිට වෙනවට අකමැති දේවල් කිසි කෙනෙකුට කරන්න එපා. අපිට වෙනවට අකමැති දේවල්. අපි කැමතිද කවුරුවත් අපිට පද හදනවට? අපි කැමතිද කවුරුවත් අපි ගැන කේලම් කියනවට? කියන්න එපා. අපි කැමතිද කවුරුවත් අපි ගැන විවේචනය කරනවට? කරන්න එපා. කවුද කැමති අපිට ගහනවට, බනිනවට, පාඩු වෙනවට? කරන්න එපා. ඔය අනෙකා තුළ සත්පුරුෂකම අසත්පුරුෂකම තිබ්බත් නොතිබ්බත් ඔය ඇත්ත පුරුදු වෙන්න ඕනේ. මේවත් හෙට ඉඳන් කරන්න. දැන් ගොඩක් ඔය මේ විවිධ කර්මාන්ත ශාලාවල වැඩ කරන අපේ පින්නතුන්නේ මෙතන ඉන්නේ. විවිධ කර්මාන්ත ශාලාවල කවදාවත් මට ඔය බියගමද කොහෙද ගාමට් එකක මේ HR manager කෙනෙක් කිව්වේ. මට කියනවා හාමුදුරුවනේ මේ අවුරුදු 14ටම එක සේවකයෙක්, එක සුපර්වයිසර් මහත්තයෙක්, එක සෙෂන් එකක් කරන කෙනෙක් ඇවිල්ලා කියලා නෑලු මේ අහවලා හොඳට වැඩ කරනවා කියලා. ඔය ජීවිතේ කවදාවත් ඔය ඇත්තෝ එක්ක වැඩ කරන කෙනෙක් ගැන හොඳක් කියලා තියෙනවද කාටවත්? පුරුදු වෙන්න. අනෙකගේ ගුණය කියන්න. ඊට පස්සේ මනුස්සයා මට පෙන්නුවා කබඩ් හතරක්. ඒ කබඩ් හතරෙම තියෙන්නේ නිර්නාමික පැමිණිලි. අනෙකට වරදින්න කියන කේලම් කවදාවත් කියන්න එපා. මිනිස්සු හරි ඊර්ෂ්‍යයි. මිනිස්සු හරියට ගතු කියනවා, පද හදනවා. ඔය තරුණ තරුණියෝ තුල ඇති කරගන්න මේ කියන ගුණය. අනෙකට හරියනකොට සතුටු වෙන්න බලන්න. අනෙක දියුණු වෙනකොට ආශිර්වාද කරන්න. මං මගේ හදවතින්ම ප්‍රාර්ථනා කරනවා මේ සියලු දෙනාට සත්පුරුෂයෝ විදිහට ජීවත් වෙන්න අවශ්‍ය ශක්තිය, ධෛර්යය දළදා හාමුදුරුවන්ගේ පිහිටෙන් ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරනවා. මේ වෙළඳ කලාපේ සේවය කරන අපේ තරුණ මහත්තුරු මහත්මී, අපි ගෙදරින් එනකොට අපේ තිබ්බ අරමුණ, ඒ බලාපොරොත්තුව අපතේ යන්න දෙන්න එපා. අම්මා තාත්තා බලාගෙන ඉන්නවා. කරන්න යුතුකම් ගොඩක් තියෙනවා. කාට නැතත් අපි අපේ ජීවිතේ ගැට ගහ ගන්න ඕන.. කලකිරෙන්න අතාරින්න හේතු 1000ක් ජීවිතේට එයි. අප්‍රසන්න හේතු එයි. බැරි ගැහෙයි. නැගිටින්න එක හේතුවක් හදාගන්න. තමන්ට තමන් විතරයි. අත්තා හි අත්තනෝ නත්ථි කුතෝ පුත්තෝ කුතෝ ධනං. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන අපිට අපිවත් නැතිකොට කවර පුත්තුද කවර ධනයක්ද? අපි කරනකම් කාටත් අපි හොඳයි. අපි හොඳට ඉන්නකම් හොඳයි. අපෙන් ගන්නකම් අපි දෙනකම් හොඳයි. ජීවිතේ යුතුකම් කරන්න සත්පුරුෂකම් පරිස්සම් කරගන්න. කාලෙකින් ලබාගත් මනුෂ්‍ය ආත්ම භාවය තුළ අනාගත ලෝකේ අභියෝග ජය ගන්න අපේ තරුණ මහත්තුරුන්ට මහත්මියන්ට සූවිසි අනන්ත බුදු ගුණේ බලය ලැබේවා සාදු. සසර මඟ කෙටි කරන උතුම් නිවනට යොමු කරන මිහිරි ශ්‍රී සද්ධර්මය සවන් පත් යොමා ශ්‍රවණය කරන්න. සත්පුරුෂ ඇසුරෙන් නිවන් මඟට TV යන අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් බටන් ඔන් කර තබා ගන්න.